समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्खदं धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍රූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, මේ ජීවිතය තුලදීම සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පරිහරණය කරමින් ජීවිතාවබෝධයේ පැත්තට, ධර්මාවබෝධයේ පැත්තට අපේ ජීවිතය සේන්දු කරගන්නට, ජීවිතේ ගොඩනගා ගන්නට අපිට මේ ධර්මය විශාල උපකාරයක්. ඒක ස්වල්ප උපකාරයක් නෙමෙයි. ඒතකොට මේ උපකාරය අපි නිසියාකාරව පරිහරණය කළ යුතුයි. ඒ උපකාරයක් බවවත් සමහර අය දන්නේ නැහැ. සමහර අය හිතන්නේ අනවශ්‍ය මැදිහත් වීමක් විදිහටයි. බුදුදහමේ කේන්ද්‍රගත මැදිහත් වීම අනවශ්‍ය මැදිහත් වීමක් හැටියටයි සමහර උදවිය දකින්නේ. ඒක තම තමන්ගේ సంతానගත ජීවිතයේ මහ පුදුම හානියක්, අනාරක්ෂිත බවක්. ඒ බඳු අනාරක්ෂිත නොවීම පිණිස, ආරක්ෂා වීම පිණිස අපි බුදු සමයේ භාවිතයන් පිළිබඳ ප්‍රායෝගික හැදෑරීම්, ප්‍රායෝගික හැසිරීම් ගොඩනගා ගත යුතුයි. ඒ බඳු ප්‍රායෝගික හැසිරීම් සහිත පුද්ගලයෙක් වෙනකොට අපට පුළුවන් මේ ජීවිතය තුලදීම ධර්මයේ පරිහරණය කරලා සදාකාලිකවම නිවීමට අදාළ මේ ධර්මය අපේ අභ්‍යන්තරය තුල රෝපණය කරගන්න. අභ්‍යන්තරය තුල ගොඩනගා ගන්න. ඒ ගොඩනගා ගැනීමේ කුසලතාවය අපි මේ මොහොත තුල ඇති කරගත්තොත් ඒ ගොඩනගාගත් ශ්‍රාවකයා තුල ඒකාන්ත වශයෙන් නිවීමක් මතුවෙනවා. සුවපත් වීමක් මතුවෙනවා. සුවපත් වීමේ වැඩපිළිවෙල තමා විසින් ගොඩනගා ගන්න ඕන එකක්. ඒක ලෝකේ කාටවත් කරලා දෙන්න පුළුවන් එකක් නෙමෙයි. ඔබ සුවපත් වීමේ වගකීම ඔබට පැවරෙන නිසා සුවපත් වීම පිණිස ප්‍රායෝගික වැඩපිළිවෙලකට ඔබ අවනත විය යුතුයි. විවිධාකාරයෙන් සුවපත් වීමේ වැඩපිළිවෙල තමයි බුදුදහම එක එක විදිහට ඔබට මතු කරලා පෙන්වන්නේ. දැන් අද දේශනාවට මාතෘකාවේ හැටියට ලැබිලා තියෙන කාරණයක් අලලාගෙන අපි දේශනාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ පටිච්ච සමුප්පාද ධර්මයේ එන විඥාන නාම රූප පිළිබඳ පහදා දෙමින් මේ නාම රූපයන් ක්‍රියාත්මක වෙන ආකාරයත්, නාම රූපයන්ගෙන් මිදීම පිණිසත් කර්මස්ථානයක් පරිහරණය කරන්නේ කොහොමද කියන එක දේශනාවට මාතෘකාව හැටියට ලැබිලා තියෙනවා. පින්වත්නි, මේ ජීවිතයේදී අවබෝධය කරා යන්න කැමති පුද්ගලයෙකුට, අවබෝධය කරා Tamanගේ ජීවිතේ ගොඩනගා ගන්න කැමති ශ්‍රාවකයෙකුට බුදුදහම පැහැදිලි කරන පැහැදිලි කිරීම අතර මේ පටිච්ච සමුප්පාද න්‍යාය උපයෝගී කර ගනිමින් ජීවිතය දිහා බැලුවොත් ඒ බලන ශ්‍රාවකයා තුළ නිවීමක්මයි හටගන්නේ, සුවපත් වීමක්මයි හටගන්නේ, සදාතනික සැනසීමක්මයි හටගන්නේ. එබඳු සදාතනික නිවීමක් පිණිස ක්‍රමානුකූලව මේ ධර්මයේ පරිහරණය කළ යුතුයි. මේ ධර්මයේ ගොඩනගා ගත යුතුයි. මේ ධර්මයේ ඇසුර පවත්වා ගත යුතුයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ අපට දේශනා කොට වදාළ ධර්මයේ තුලින් බලනකොට මම ඔබට කිව්වා අපි අනාරක්ෂිතයි, ධර්මයේ තමයි ආරක්ෂිත තැනකට අපේ හිත හදලා දෙන්නේ කියලා. එතකොට අපි ආරක්ෂිත තැනකට අපේ හිත හදා ගන්නවා නම් අපට බුදුරජාණන් වහන්සේ පෙන්නවා චතුරාර්යක කියලා භාවනා හතරක්. බුද්ධානුස්සතියත්, මෛත්‍රියත්, අසුභයත්, මරණ සතියත් කියන භාවනා හතර තුලින් අපට පුළුවන්
අපේ ජීවිතය තුළ නිවීමක් හදාගන්න, ආරක්ෂාව සකස් කරගන්න. දැන් ආරක්ෂාව කියනකොට ගොඩාක් දෙනෙක්ගේ ඔළුවට එන්නේ මේ ජීවිතය තුළදී අපි හදාගන්න විවිධ ආරක්ෂිත වැඩපිළිවෙළවල්. ඒ කියන්නේ මේ ජීවිතය තුළදී අපි ආරක්ෂා වීම පිණිස ගොඩක් දේවල් කරනවානේ. මේ ජීවිතය තුළදී ආරක්ෂා වීම පිණිස තමයි අපි, ඒ කියන්නේ ආරක්ෂාව උදෙසා තමයි අපි බැමි ගහන්නේ, තාප්ප ගහන්නේ, ගේට්ටු දාගන්නේ, CCTV කැමරා පද්ධති හයි කරගන්නේ, සේප්පු ගෙනින්නේ, ඒවායේ යතුරු හංගලා තියන්නේ, නොයේක් දේවල් කරන්නේ ඔක්කොම ආරක්ෂාවට. මේ ඔක්කොම කෙරෙන්නේ භෞතික ආරක්ෂාවක්. ඒ කියන්නේ මේ භෞතික දේවල් පරිස්සම් කරන්න තමයි ඔක්කොම කෙරෙන්නේ. Tamanගෙත් භෞතික කය ආරක්ෂාව ගැන විතරයි මිනිස්සු හිතන්නේ. එතකොට ඒ බඳු ආරක්ෂාවක් හදාගෙන හොඳ ගේට්ටු දාගෙන ඉඳලා මැරිලා නිරේ යනවා නම්, හොඳට තාප්ප ගහගෙන ඉඳලා මැරිලා නිරේ යනවා නම්, පින්වත්නි හොඳ හැටියට මේ කැමරා පද්ධති හයි කරගෙන ඉඳලා ඒ කැමරා පද්ධති හයි කරගෙන හිටිය මිනිහත් නිරේට වැටෙනවා නම්, പ്രേත ලෝකෙට වැටෙනවා නම්, සතර අපායට වැටෙනවා නම්, එතන පින්වත්නි අවදානමක් තියනවද නැද්ද? තියෙනවා. එතකොට එහෙමනම් මේ ජීවිතයේ මේ භෞතික කය ආරක්ෂාවත් අපි ගොඩනගාගත යුතුයි. එතකොට ඒක ආචාර ධර්මවලත් අපිට තියෙන්න ඕන, භෞතිකවත් තියෙන්න ඕන. ආචාර ධර්මවල ඒක හදන්න තමයි බුද්ධ දේශනාව වගේ දේශනාවල පංචශීල ප්‍රතිපදාව මේ හැමෝටම පුහුණු කරන්න පුළුවන් ආකාරයට පැහැදිලි කරද්දී බුද්ධ දේශනාව තුලත් අවධාරණය කරන්නේ ශික්ෂාපද පැනවීමේදී අදින්නා දහනා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා. ආචාර ධර්ම වලිනුත් භෞතික දේවල් ආරක්ෂාව පිණිස උනන්දුවක් හදනවා, අදාළ වැඩපිළිවෙලක් පෙන්නනවා. හොරකම් කරන්න එපා කියන එක. අදින්නා දහනා වේරමණී සික්ඛාපදං විරමණයටපත් වෙන්න කියන එක. හේතුව භෞතික දේවල් ආරක්ෂා කරගන්න බෑ. භෞතික දේවල් ආරක්ෂා කරගන්න බෑ පින්වත්නි, ආචාර ධර්ම වල ඒකට අදාළ උපකාරය නැත්තම්. කැමරාව විතරක් හයි කරලා බෑ. මානව සංවේදීකම තුලත් අදාළ හැඟීමක් විදියට ඒ තුල Tamanගේ ජීවිතේ ගොඩනගා ගැනීමට දක්ෂතාවයක් තියෙන්න ඕන. එතකොට මේ විදියට මේ භෞතික දේවල් ආරක්ෂා කරන්න බුදුදහම යෝජනා නොකළා නෙමෙයි. අපි කියන්නේ ගෙවල් දොරවල් ආරක්ෂා කරන්න එපා. ඔහේ ඇරලා දාලා ගෙදරින් යන්න. තියෙන කෙනෙක් අරගෙන යන කමන්නේ ඉතින් නැතිකමටනේ අරන් යන්නේ වගේ තැනක ශ්‍රාවකයා නවත්තන්නේ නැහැ බුදුදහම. බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරනවා තමා තුළ ගොඩනැගෙන ආරක්ෂාව ආධ්‍යාත්මික වශයෙන් ගොඩනගා ගන්න කියලා. එතකොට මේ ආධ්‍යාත්මිකව ගොඩනගා ගන්න ආරක්ෂිත වැඩපිළිවෙලට බුදුරජාණන් වහන්සේ භාවනාමය කුසලතාවය මතු කරගන්න කියලා මතු කළා. ඒකට බුද්ධානුස්සති මෙත්තාච අසුභම් මරණස්සති ඉතිමා චතුරාර්යකා භික්ඛුභාවේ සීලම් පහුගිය දවස්වල අපි ඒක කතා කළා. බුද්ධානුස්සතියත් මෛත්‍රියත් අසුභයත් මරණ සතියත් කියන මෙන්න මේ හතර යම් කෙනෙක් දිනු කරගෙන ගියොත් ඒ දිනු කරගෙන යන ශ්‍රාවකයා තුල ඒකාන්ත වශයෙන් මේ භෞතික දේවල් පරිස්සම් කිරීම අභිබවා ගිහින් Tamanගේ సంతానගත ප්‍රවේශමක් ඇති වෙනවා. ඒ సంతానගත ප්‍රවේශම කොයිතරම් ඔබව පරිස්සම් කරනවා නම් ඔබව සතර අපායට ගෙනියන්නේ නැතුව ඔබව පරිස්සම් කරනවා. බලන්න කොච්චර ආරක්ෂාවක්ද. කවදාවත් නිරයට, പ്രേත ලෝකෙට, අවීචියට වැටෙන්නේ නැතුව, තිරිසන් ලෝකෙට වැටෙන්නේ නැතුව ඔබ තුල පරිස්සමක් ගොඩනගා ගන්න අවශ්‍ය නම් ඒ පරිස්සම ගොඩනගා ගන්න බුදුදහමින් හදන උපකාරාර්ථය තමයි පින්වත් මේ චතුරාර්යක භාවනාවල කියන්නේ. දැන් බලන්න මේ ජීවිතය තුලත් ආරක්ෂිතයි. පරලෝක වශයෙන්ුත් සතර අපායට නොවැටෙන තරමට මේ ආධ්‍යාත්මිකව సంతానගතව හදාගත්ත ආරක්ෂාව උදව් කරනවා. එහෙමනම් ගේට්ටුවක් දානවට වඩා, කැමරා හයි කරනවට වඩා, තමන්ව ආරක්ෂා කරන්න දෙපැත්තෙන් දෙන්නෙක් තියාගෙන ඉන්නවට වඩා තමන්ව ආරක්ෂා කිරීමේ වගකීම හරියටම කරන්න පුළුවන් තමන්ටයි. මොන වැටවල් ගහගෙන හිටියත් ජීවිතේ මරණය ඉදිරියේදී වැටයිනි වලට වගවීමක් ඇත්තේ නැහැ. ආරක්ෂක බටයෝ තියාගෙන වට කරගෙන හිටියත් ආරක්ෂක බටයොන්න කරන්න පුළුවන් ලොකු හපංකමක් නැහැ. මරණය අතවනනකොට සද්ද නැතුව ඇස් දෙක පියාගන්නයි වෙන්නේ. එතකොට එතනදී මරණය ඉල්ලලා කෑ ගැහුවට ඔබත් එක්ක ඔබව ආරක්ෂා කරන්න ඉන්න කෙනාට ඔබගේ මරණය උන් එක්ක බෙදා ගන්න බෑ.
අඩුම බිරිඳ එක්කවත් මරණය බෙදා ගන්න බෑ, දරුවෝ එක්කවත් බෑ, දෙමව්පියෝ එක්කවත් බෑ. මරණාන්තික වේදනාව බෙදා ගන්න ඔබට කිසිම කෙනෙක් නැහැ. අන්න එතන ඔබ අවදානම්ද නැද්ද? අවදානම්. හැබැයි ඔබට කන්න බැරි නම් තව කවන්න කෙනෙක් ගන්න පුළුවන්. ඔබට තනියෙන් ඇඳ ගන්න බැරි නම් අම්දන්න මිනිහෙක් ගන්න පුළුවන්. ඔබට තනියෙන් වැඩ ටික කරගන්න බැරි නම් වැඩ ටික කරගන්න උදව්වට කෙනෙක් ගන්න පුළුවන්. මේ ලෝකේ කොහෙන් හරි උදව්වට මිනිස්සෙක් හොයලා ගන්න පුළුවන්. හැබැයි පින්වත්නි, ඔය මොන විදිහට ඔබට උදව්වට කෙනෙක් ගත්තත්, ආරක්ෂාවට පරිස්සමට කෙනෙක් ගත්තත්, ඔබේ මරණය ඉදිරියේ ඔබ සමග මරණය බෙදා ගන්න ලෝකයේ කෙනෙක් මුණ ගැහින් නැති නිසා ඔබ සෑම වෙලාවකම ප්‍රවේශම් විය යුතුයි. ඒකට වැඩපිළිවෙලක් හදාගන්න ඕන. අන්නේ පරිස්සම මේ ජීවිතය තුළදීත්, ඒ කියන්නේ දැන් බුද්ධානුස්සතිය, මේ මෛත්‍රී, අසුබය, මරණ සතිය වගේ භාවනා දියුණු කරන කෙනා ඒතකොට මැරෙන්නේ නැද්ද? නෑ. එයා මැරෙනවා. මැරුණත් එයා ආරක්ෂිතයි. මොකද ඉපදෙමින් මැරෙමින් යන සංසාර ගමන තුලදී ආ සුරක්ෂිතයි. කොච්චර ආරක්ෂාවද? මේවා චතුරාර්යක කියලා කිව්වේ මේ ආරක්ෂාව අවශ්‍ය නම් සදාතනික ආරක්ෂාවක් බවට පත් කරගන්නත් පුළුවන්. සදාතනික ආරක්ෂාවක් බවට උනත් පත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණයෙන් නිවන කරාම හිත පත්වීම තමයි ලෝකේ සදාතනික ආරක්ෂාව කියලා අපි කතා කරන්නේ. ඒ බඳු සදාතනික ආරක්ෂාවක් දක්වාම වුණත් අපේ හිත ක්‍රමානුකූලව හදාගන්න පුළුවන් මේ චතුරාර්යක භාවනා තුල. කෙනෙක් කියන්න පුළුවන් මේවා වඩලා නිවනට හිත පත් කරගන්න බෑ කියලා. මේවා ඍජුව වැඩුවාම නිවනට හිත පත් කරගන්න බැරි අවස්ථාවක් නැතුව නෙමෙයි. හැබැයි මේවා නිවන පැත්තට Tamanගේ හිත හදාගෙන සදාකාලික ਸਰවකාලීන ආරක්ෂාවක් ගොඩනගා ගන්න පුළුවන් සදාතනික පරිස්සමක්. දැන් මේ පින්නතුන්ගේ මාතෘකාවේ තියෙනවනේ මේ විඥාන නාම රූප පිළිබඳවත් මතු කරන්න කියලා. පටිච්ච සමුප්පාදේ විඥාණය පිළිබඳව පැහැදිලි කරපු දේශනා අපි පැහැදිලිව දේශනා කරලා තිනවා මීට කලින්. විඥානීය පිළිබඳව පුද්ගලයා තුළ විඥානීය පිළිබඳ දැනුම ආකාර 4කින් හදා ගන්න ඕන. විඥානංච පජානාති කියන එක තැනත්, විඥාන සමුදයංච පජානාති කියන තැනත්, විඥාන නිරෝධංච පජානාති, විඥාන නිරෝධගාමිනී පටිපදංච පජානාති කියන තැන නුවණ හදා ගන්න ඕන. අවබෝධය කරා යන කෙනෙක්. විඥානය කියන්නේ චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියලා විඥානයේ ආකාර 6ක් තියෙනවා. ඒක ක්ෂණික වශයෙන් උත් කතා කරනවා, ප්‍රතිසන්දි වශයෙන් උත් කතා කරනවා. මීට කලින් අපි දේශනා කරලා තියෙනවා. එතකොට ක්ෂණිකව විඥානයේ චක්කු විඥාන, සෝත විඥාන ආදී දේවල් පහළ වෙලා මේ මොහොතේ නිරුද්ධ වෙලා යනවා. ඒක ක්ෂණයක් ගානේ සිද්ධ වෙන කාරණයක්. එතනින් එහාට ගිහින් පින්වත්නි ප්‍රතිසන්දි වශයෙන් උත් විඥානයේ බැස ගැනීමක් සිද්ධ වෙනවා. කොහොමද ප්‍රතිසන්දි වශයෙන් සිද්ධ වෙන්නේ? පින්වත්නි සංකාර ප්‍රත්‍ය කරගෙන විඥානයක් පැලවෙනවා. සංකාරය උපය කරගෙන, රූපය උපය කරගෙන, වේදනාව උපය කරගෙන, සංඥාව උපය කරගෙන, සංස්කාරයන් උපය කරගෙන විඥානං තිට්ඨමානං තිට්ඨේය විඥානෙ පිහිටනවා. රූපාරම්මණං රූපප්පතිට්ඨං නන්දූපසේවනං බුද්ධින් විරුල්ලින් වේපුල්ලං ආපජ්ජේ. රූපාරම්මණං රූපය අරමුණු කරගෙන, රූපප්පතිට්ඨං රූපේ මත පිහිටා, රූපප්පතිට්ඨං නන්දූපසේවනය ආසේවනේ ලැබෙමින් මේ නන්දූපසේවනං බුද්ධින් විරුල්ලින් වේපුල්ලං ආපජ්ජේ. වෘද්ධියක් විපුල භාවයක් විඥානීය තුල සිද්ධ වෙනවා. එතන අපි කියන්නේ සංකාර පච්චයා විඥාන. සංස්කාර ප්‍රත්‍ය කරගෙන විඥානේ ප්‍රෝපණය වෙනවා. එතකොට සංකාරයේ ප්‍රත්‍ය කරගෙන කියලා කියන්නේ පුඤ්ඤාභි සංස්කාරද, අපුඤ්ඤාභි සංස්කාරද, ආනිඤ්ඤාභි සංස්කාරද කියන සංකාරයන්ම පදනම් කරගෙන සංකාර ප්‍රත්‍යයෙන් සංකාරපච්චය විඥානං විඥානයක් පිහිටනවා. එතනදී අපි කතා කරන්නේ ප්‍රතිසන්දි වශයෙන් විඥානයේ පිහිටීමයි. අනිත් පැත්තෙන් කතා කරන්න පුළුවන් ක්ෂණිකව. මේ මොහොත තුල චක්කු විඥාන පහළ වෙනවා. ඊට පස්සේ ඒ විඥානය නිරුද්ධ වෙනවා. සෝත විඥානය පහළ වෙනවා. ඒ විඥානය නිරුද්ධ වෙනවා. ගාන විඥානය පහළ වෙනවා. ඒ විඥානය නිරුද්ධ වෙනවා. මේ විදිහට මේ මොහොත තුල ක්ෂණයක් ගානේ විඥානයේ හටගෙන නිරුද්ධ වීමක් සිද්ධ වෙනවා. අපි ගන්න කවර අත්දැකීමක් තුල වුණත් විඥානයේ ක්‍රියාත්මක වීමක් තියෙනවාමයි. එතකොට විඥානයේ ක්‍රියාත්මක නොවුනොත් එතන පින්වත්නි එතනින් එහාට සිද්ධ වෙන කිසිම ක්‍රියාවලියක් සිද්ධ වෙන්නේ නැහැ. ඇස තිබ්බත් රූප තිබ්බත් චක්කු විඥානයේ පහළ නොවුනොත් පේන මට්ටම තුල ක්‍රියාත්මක වීමක් දකින්න ලැබෙන්නේ නැහැ. එහෙමනම් විඥානයේ ක්‍රියාකාරීත්වය ඊටාම අත්‍යවශ්‍ය ක්‍රියාකාරීත්වයක්.
එතකොට විඥාණය කියන එක තේරුම් ගන්නවා. විඥාණය හටගන්නේ කොහොමද? සංකාර ප්‍රත්‍යයෙන් විඥාණය හට ගන්නවා. ඊට පස්සේ විඥානංච නිරෝධංච පජානාති. විඥානී නිරෝධයක් දැනගන්නවා. මොකද්ද විඥානී නිරෝධය? සංස්කාරයන් නිරුද්ධ වෙච්ච තැනක තමන්ගේ ලෝකය තුල නැවත නැවත නාම රූප ධර්මයන් පහළ වෙනකොට ඕක තමයි නාම රූප පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං කියලා දෙපැත්තට කියන්නේ. නාම රූප ධර්මයන් පහළ වීම තුල පින්වත්නි අපි ගන්න අත්දැකීම තුල නාම රූප ධර්ම ටිකක් පහළ වෙනවනේ. ඒ නාම රූප ධර්ම පහළ වෙනකොට අපි තුල පවතින අවිද්‍යාව පදනම් කරගෙන අවිද්‍යාවම පදනම් කරගෙන අවිද්‍යා සහගත පරිකල්පන ශක්තිය නිසා අවිද්‍යාවෙන් ලෝකය ග්‍රහණය කර ගැනීම නිසා අවිද්‍යාවම පදනම් කරගෙන නාම රූප ධර්මයන් ටිකක් විතරයි පහළ වෙන්නේ. නමුත් ඒ නාම රූප ධර්මයන් පහළ වීම නිසා අවිද්‍යා සහගතව ඒවා නාම රූප ධර්මයන් අල්ල ගන්න ගියාම එයාට බාහිර ලෝකය ඝන සංඥාවකින් මුණ ගැහෙනවා. එයාට බාහිර ලෝකේ ඝන සංඥාවකින් අහු වෙනවා. ඒ බාහිර ලෝකයේ ඝන සංඥාවකින් අහු වුණාට පස්සේ ඒ ඝන සංඥාව තුල මුලා වෙනවා. මොකද මෝහය පවතිනවනේ. මුලා වෙනවා. ඊට පස්සේ අල්ලගත්ත දේ ඇස හරහද, කන හරහද, නාසය හරහද, දිව හරහද, කය හරහද, මනස හරහද අපි ග්‍රහණය කරගන්න දේවල් පදනම් කරගෙන දැන් නාම රූප ධර්ම ටිකක් පහළ වුණේ. ඒ නාම රූප ධර්මයන් පහළ වීම නිසා නැවත පින්වත්නි විඥානයකට ක්ෂේත්‍රය හැදෙනවා. කොහොමද විඥානයට ක්ෂේත්‍රය හැදෙන්නේ? නාම රූප ධර්මයන් ටිකක් පහළ වෙනකොට එයාට නාම රූප ධර්ම ටිකක් පහළ වීමක් විනා මෙතන වෙන මොකක්වත් සිද්ධ වුන්නේ නැහැ කියලා දැක ගන්න බැරි වුණාට පස්සේ ඒ බැරි වෙච්ච තැනක පින්වත්නි ඒ බැරි වෙච්ච තැනක ඒ ශ්‍රාවකයා තුල ඒ අත්දැකීම පදනම් කරගෙන සිතින්ද, කයෙන්ද, වචනයෙන්ද කර්ම සකස් වෙනවා. සිතිනුත් කර්ම කරනවා, කයනුත් කර්ම කරනවා, වචනිනුත් කර්ම කරනවා. සිත කය වචනේ පදනම් කරගෙන නැවත නව කර්ම සකස් කරගන්නවා. සිත කය වචනේ පදනම් කරගෙන නව කර්ම සකස් කරගන්නකොට ඒ නව කර්ම තුල සංස්කාර ගොඩ නැගෙනවා. කුසල සංස්කාරات වෙන්න පුළුවන්, අකුසල සංස්කාරات වෙන්න පුළුවන්. ඒ නව කර්මය තුල ඇති විභේදනයේ කවර එකක්ද කියලා දන්නේ නැහැ. ඒ මොහොතේ ගොඩ නැගෙන සංස්කාරයන් ගොඩ නැගෙනවා. ඒ පුද්ගලයා තුල ඒ සංකාර ගොඩ නැගුණාම නාම රූප පදනම් කරගෙනම ඇති මේ නාම රූප පදනම් කරගෙන මේ අවිද්‍යාවෙන් අල්ලගත්ත ක්‍රියාවලිය නිසා ඒ පුද්ගලයා තුල වැටිච්ච අමාරුකමක් මෙතන තියෙන්නේ. මෙතන යථාර්ථයක් නෙමෙයි තියෙන්නේ. එතකොට මෙන්න මේ ක්‍රියාවලිය නිසා පින්වත්නි මේ ක්‍රියාවලියම පදනම් කරගෙන ඒ පුද්ගලයා තුල නැවත විඥානය පිහිටනවා. නැවත විඥානයක් බැස ගන්නවා. සංකාර පදනම් කරගෙන. එතකොට ඒ විඥානයක් බැසගත්තට පස්සේ ඒ විඥානයේ බැස ගැනීම පදනම් කරගෙන නැවත නාම රූප සකස් වෙනවා. විඥානයක් බැසගත්තට පස්සේ නැවත නාම රූපයන් වැඩෙන්න පටන් ගන්නවා. මේක වටයක් කියලා කියන්නේ ඒකයි. සංසාර වටයක් කියලානේ මේකට කියන්නේ. නාම රූප ධර්මයන් නිසා විඥානයක් පහළ වෙනවා. විඥානී පහළ වීම නිසා ආය නාම රූප ධර්මයන් නැති වෙනවා. නාම රූප නිසා ආය විඥානයක්. මේකම තමයි වෙන්නේ. ඕකම තමයි භවය ගැන අපි පැහැදිලි කරද්දී එක මේ කර්ම භවය නිසා උත්පත්ති භවය පැන වෙනවා. උත්පත්ති භවය නිසා ආය කර්ම භවය පැන වෙනවා. මෙන්න මේක ඇස්සේ toy ටිකම තමයි සිද්ධ වෙන්නේ. දැන් කර්ම භවය කියන එක කර්ම භවයේ පදනම් කරගෙන උත්පත්ති භවයේ පැන වෙනවා. එතකොට උත්පත්ති භවය කියන එකත් අපි කතා කරලා තියෙනවානේ ක්ෂණික වශයෙන් උත් ප්‍රතිසන්දි වශයෙන් උත් පහළ වෙනවා කියලා. උත්පත්ති භවයේ පැන වෙනකොට චක්කු විඥාන, සෝත විඥාන ආදී විඥානස්කන්ධේ පහළ වීම ගැන කතා කරනවා. එතකොට මේ විඥානස්කන්ධේ පහළ වීම එක පැත්තක්, අනිත් එක තමයි පින්වත්නි මේ ඒ විඥානස්කන්ධේ පහළ වෙනකොට ඒ මොහොතේ මේ උත්පත්ති භවයේ පැන වෙන්නේ. චක්කු විඥානේ පහළ වෙනවා, සෝත විඥානේ පහළ වෙනවා. එතකොට ඇහෙනවා. චක්කු විඥානේ පහළ වෙනකොට පේනවා. ගාන විඥානේ, ජීවා විඥානේ, කාය විඥානේ පහළ වෙනකොට දැනෙනවා. මනෝ විඥානේ පහළ වෙනකොට හිතෙනවා. මේ විදියට පින්වත්නි ඒ මොහොතේ හැම වෙලාවකම භවය තුල අපි වාසය කරනවා. භවය තුල රැඳිලා ඉන්නවා. භවයටම ඇලිලා ඉන්නවා.
එතකොට ඒ මොහොතේ භවය තමයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් මේ වෙලාව තුලත් භවය තුලයි වාසය කරන්නේ. ඊට පස්සේ ඒ භවය තුල ඉන්න නිසා, ඒ කියන්නේ චක්කු විඥාන, සෝත විඥාන ආදී විඥානස්කන්ධේ ඒ තැන පහළ වීම පදනම් කරගෙන එයා ඒ අත්දැකීම තුලම පින්වත්නි චක්කු විඥාන, සෝත විඥාන ආදී විඥානස්කන්ධේ පහළ වීම පදනම් කරගෙන ඒ දැකපු දේ ඇති බවට මනසේ ආය නැවත රැඳෙනවා. චක්කු විඥානේ පහළ වීම නිසානේ යම් දෙයක් දකින්නේ. දැක්කට පස්සේ මේ දැකපු දේ ඇති බවට ආය මනසේ රැඳෙන්න පටන් ගන්නවා. අන්න කර්ම භවය. ඊට පස්සේ දැකපු දේ ඇති බවට මනසේ රැඳෙනවා. ඒක ආය බලන්න හිතෙනවා උත්පත්ති භවය. බලපු දේ ඇති බවට මනසේ රැඳෙනවා කර්ම භවය. අහන්න හිතෙනවා අහන මට්ටමේ ක්‍රියාත්මක වෙනකොට උත්පත්ති භවය, සෝත විඥානය. ඒක ආය අහපු දේ ඇති බවට, එබඳු හඬක් ඇති බවට, එබඳු ශබ්දයක් ඇති බවට, එබඳු ගායකයෙක්ගේ හඬක් තියෙන බවට ඇති බවට මනසේ හැප්පෙනවා. අන්න කර්ම භවය. ආයේ ඒක අහන්න හිතෙනවා උත්පත්ති භවය. මේ විදියට නාම රූප නිසා විඥානයත්, විඥානයේ නිසා නාම රූපත් ඔය භවය පදනම් කරගෙන ඇති වෙච්ච කාරණේ විදියටම මෙතන එක දෙපැත්තටම කියන්නේ ඒකයි පටිච්චසමුප්පාදේ. කොහොමද? නාම රූප පත්‍යා විඥානං, විඥාන පත්‍යා නාම රූපං කියලා මේක දෙපැත්තට කියන්නේ අන්න ඒකයි. දෙපැත්තටම කියනවා. ඒ වගේම තමයි නාම රූප පිළිබඳවත් පහදා දෙන්න කියලා මෙතන තියෙනවා. නාම රූප කියලා කියන්නේ මේ නාමයට තනිව හුදේකලාවේ කරන්න පුළුවන් ලොකු හපංකමකුත් නැහැ. රූපයට විතරක් කරන්න පුළුවන් දෙයක්කුත් නැහැ. නාම රූප ධර්මයන් පිළිබඳ නාම රූප කියන්නේ කුමක්ද කියලා හඳුන ගන්න ඕන. නාම රූප පිළිබඳවත් පුද්ගලයා තුළ ආකාර 4කින් නුවණ පවත්ව ගන්න ඕන. එතකොට නාම රූප ධර්මයන්ගේ නාම රූප කියන්නේ මොනවද කියලා හොඳට තේරුම් ගන්න ඕන. මොකද්ද නාම රූප කියන්නේ? නාමී කියන්නේ වේදනාව, සංඥාව, චේතනාව, ස්පර්ශේ, මනසිකාරය. ওই ටික තමයි නාම ධර්ම. වේදනාව, සංඥාව, චේතනාව, ස්පර්ශේ, මනසිකාරය. මේ නාම ධර්ම ටිකත් රූපයක් දැනගන්න. මොකද්ද රූපේ? රූපය කියලා කියන්නේ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත රූපය. ඒ නිසා උපන් උපාදාය රූපයි ওই ටික ඔක්කොම රූප 28ක් කියලා කතා කරනවනේ. එතකොට ප්‍රධාන වශයෙන් මොකද්ද? සතර මහා ධාතුවකින් හටගත්ත රූපය. සතර මහා ධාතුවකින් හටගත්ත රූපය නාමය කියන්නේ ওই රූපයට විතරක් මොකක්වත් ලොකු හපංකමක් කරගන්නත් බෑ. එහෙමනම් ওই මලමිනි වලටත් මොන හරි කරගන්න පුළුවන් වෙන්න එපායේ. බෑ. නාම ධර්මයන් පහළ නොවී තියෙන තාක්කල් රූපේ නිකම් මොහේ පවතිනවා, වෙන මොකක්වත් කරගන්න පුළුවන්කමක් නැහැ. වේදනාව, සංඥාව, චේතනාව, ස්පර්ශේ, මනසිකාරය කියන මෙන්න මේ ධර්ම පහත් එක්ක තමයි පින්වත්නි සම්පූර්ණයෙන්ම නාම රූප ධර්මයන් පදනම් කරගෙන ආයතනික මට්ටම දක්වා මේක උඩුදුවන්නේ. දැන් නාම රූපය කියන්නේ මොකද්ද කියලා දැනගන්න ඕන. දැන් නාමයේ මෙයයි රූපයේ මෙයයි කියලා දන්නවා. නාම රූප ධර්මයන්ගේ ඇතිවීමත් දැනගන්න ඕන. මොකද්ද නාම රූප ධර්මයන් ඇති වෙන්නේ? නාම රූප ධර්මෙන් කොහොමද? විඥාන පත්‍යා නාම රූපම්. විඥානේ තිබ්බොත් නාම රූප ඇති වෙනවා. ඊට නාම රූපයන්ගේ නිරෝධය මොකද්ද? විඥානේ නිරුද්ධ වීමෙන් නාම රූප නිරුද්ධ වෙලා යනවා. නිරුද්ධ කරන එක ප්‍රතිපදාව නම් ඒකට ආර්ය ශ්‍රාංගික මාර්ගයේ හැර වෙන විකල්ප ක්‍රම මොකක්වත් ඇත්තේ නැහැ. එතකොට අපි දකින්න දක්ෂ වෙන්න ඕනේ. දැන් මේක මේ අපිට පුළුවන් වුණොත් මෙතන මේ හැම අත්දැකීමක් තුළම අපි අත්දකින සියලු ලෝකයේ අත්දැකීම් මත නාම රූප ධර්මයන් ටිකක් පහළ වීමක් විතරයි තියෙන්නේ. මෙතන සත්‍ය වශයෙන් සත්වයක්වත්, පුද්ගලයෙක්වත්, මමෙක්වත්, දරුවෙක්වත්, අම්මෙක්වත්, තාත්තෙක්වත්, පෙම්වතෙක්වත්, පෙම්වතියක්වත් නැහැ කියන තැන Tamanගෙම මනස තුලින් දකින්න පුළුවන් වුණොත් මා තුළ ඇතිවෙන නාම රූප ධර්මයන් ටිකක් තමයි මෙතන පහළ වෙන්නේ. ඒ පහළ වීම පදනම් කරගෙන මගේ ජීවිතේ අවිද්‍යාව මිශ්‍ර වෙලා තියෙන නිසා මම ඒවා අභිනන්දනය කරලා සතුටෙන් පිළි අරගෙන ඒවාට බැහැගෙන තණ්හාවක්, ඡන්දයක්, රාගයක්, නන්දියක්, තෘෂ්ණාවක් හදාගෙන මම ගියාට මෙතන උනේ සත්‍ය වශයෙන් මේ නාම ධර්ම සහ රූප ධර්මයන්ගේ එකතු වීමක් නිසා අත්ගත් අත්දැකීමක් විතරයි ක්‍රියාත්මක වුණේ කියන දැක්ම අපි කටයුතු කරන හැම තැනකම අපිට දැක ගන්න පුළුවන් වුණොත් ඒ දැක්මමයි විදර්ශනාවේ පදනම. අපි කියනවා ජීවිතේ විපස්සනා කරන්න විදර්ශනාවෙන් තොරව ජීවිත අවබෝධයක් කරා යන්න අමාරුයි කියලා අපි කියනවා.
එතකොට ජීවිතේ විපස්සනා කරන කෙනෙකු තේරුම් ගන්න ඕන මේ මම දකින දේ ලෝකයේ සත්‍ය නෙමෙයි, මේ දකින්නේ මායාවක්. මම මේ දකින දේ ඇත්තම ලෝකයේ දේ නෙමෙයි. මේක සම්පූර්ණයෙන් මායාවක්. මේ මම විඥානීය කියන මායාවට අහු වෙලා ඉන්නේ. විඥානීය කියන්නේ නිකම්ම මායාවකුත් නෙමෙයිනේ. විඥානීය කියන්නේ කොහොම මායාවක්ද? හතරමං හන්දියක විඥාකාරයෙක්, මැජික්කාරයෙක්. හතර පැත්තෙන්ම බැලුවත් හොයන්න බෑ කොහොමද මොකද්ද මේ කියලා. එච්චරට අපිව අනාථ කරනවා මේ විඥානීය කියන මායාව. මේකට රැවටි ඉන්න තාක්කල් සංසාරයේ කියන ස්වභාවයේ පැනවෙනවා. සංසාරයෙන් නිදහස් වීමක් කවදාවත් අත්දැක ගන්න බෑ පින්වත්නි. සංසාරයෙන් නිදහස් වීමක් අත්දකින්න බෑ. ඒතර සංසාරයෙන් නිදහස් වීමක් අත්දකින්න බැරි නම් පින්වත්නි මේ ජීවිතයේ තුලදීම අවබෝධය කරා යන සැබෑ බුද්ධ ශ්‍රාවකයෙකුට තියෙන විකල්පය තමයි මේ ජීවිතය තුළ අවබෝධය කරා යන සැබෑ බුද්ධ ශ්‍රාවකයෙකුට තියෙන විකල්පය තමයි මුළු විශ්ව ධාතුවේ තියෙන සියලු අත්දැකීම් පදනම් කරගෙන මම මේ අත්දැකීම් ග්‍රහණය කරගන්නකොට මෙතන වෙන්නේ නාම රූප ධර්මයන් ටිකක් පහළ වීමක් විතරයි කියලා දකින්න දක්ෂ වෙන්න ඕන. සමහර තැන් අකමැත්තෙන් උනත් දකින්න දක්ෂ වෙන්න ඕන. දැන් සමහරලාවට අපි සමහර දියුණු කරන ඉහළ ගුණධර්ම වලට පාදක වෙන සංවේදීකමේදී අපි මෙතන නාම රූප ධර්මයන් ටිකක් පහළ වීමක් කියලා දකින්න හරි බයයි. දැන් භාවනාවක් දියුණු කරගෙන යනකොට අනේ මෙතනත් නාම රූප ධර්මයන් ටිකක් පහළ වුණා කියලා දකින්න මිනිස්සු හරි බයයි. එහෙම බය වුණොත් ධර්මයට නිවන කරා යන්න බෑ හිත. පින තුලත් පිනට මිනිස්සු හරි කැමතිනේ. පින් කරා දැන් පව් කර මිනිහෙකුගේ හිත කාමාස්වාදයේ පැත්තට නැඹුරු වෙනකොට නම් ධර්මයට එන කෙනෙක් හිතන්න පුළුවන් මෙතන නම් නාම රූප ධර්මයන් ටිකක් පහළ වුණා විතරයි කියලා දකින්න කැමති එයා. හැබැයි එයා ධර්ම මාර්ගයේ ඉස්සරහට යනකොට මේ ධර්ම මාර්ගයේ තුල ඒකම උපාදානය කරගෙන ඒකටත් ගිලගෙන බැහැගෙන ඒක තදින් අල්ල ගන්න ගතියක් තියෙනවනේ ලංකාවේ බෞද්ධයන්ගේ. එතකොට එයා කැමති නෑ මෙතන නාම රූප ධර්මයන් ක්‍රියාත්මක වෙනවා කියලා දකින්න කැමති නෑ. ඕවා හිතන්න එපා. මේ ඒක බුදුරජාණන් වහන්සේටත් නිග්‍රහයක් වෙයි, ධර්මයටත් නිග්‍රහයක් වෙයි, භාවනාවටත් නිග්‍රහයක් වෙයි, කර්මස්ථානයටත් නිග්‍රහයක් වෙයි. ඔය විදියට නම් හිතන්න හොඳ නෑ අපි. ඉතින් අපි අර අපේ ඍණාත්මක ආකල්පවලදී ඔහොම දැක්කට කමක් නැහැ. මෙතන ඔහොම දකින්න ඕනේ නැහැ වගේ නිකන් අර පින පැත්තට කුසලයේ පැත්තේදී විපස්සනා කරගන්න මිනිසුන්ගේ අකමැත්තක් තියෙන. ඒ අකමැත්ත නිසාම ගොඩක් දෙනෙක් ධර්ම අවබෝධයේ පැත්තට යාගේ හිත නැමෙන්නේ හරිම අඩුවෙන්. දැන් අපි අර මුලින් කිව්වා ඔබට මතක ඇති මුලින් පැහැදිලි කළා මේ භාවනා කරනවාය මොනවා කරත් ඒතනත් වෙන්නේ මේ සම්පූර්ණ නාම රූප ධර්මයන්ගේ පහළවීමක් කියලා අපි දකින්න අවශ්‍යයි කියලා කිව්වනේ. එතකොට මම ඔබට මතක ඇති බණ පටන් ගත්ත වෙලාවේ කිව්වා චතුරාර්යක භාවනාව කියලා කියන්නේ හතරාකාරයක ආරක්ෂාවක්. මේ ආරක්ෂාව උනන් සදාතනික ආරක්ෂාවක් බවට උනත් දක්ෂ ශ්‍රාවකයෙකුට පරිවර්තනය කරගන්න පුළුවන් කියලා කිව්වා මතකද? මොකද මුලින් මම කිව්වා ඕනම් මෙහිදී ආරක්ෂාවක් තමයි. නිරේට වැටෙන්නේ නැතුව එතනත් පරිස්සම් කරනවා. අවශ්‍යම ශ්‍රාවකයෙකුට නම් මේ චතුරාර්යක භාවනාව පාවිච්චි කරලා සදාතනික ආරක්ෂාවක්, සදාතනික සුවපත් භාවයක් දක්වා හිත හදා ගන්නත් ඕන නම් පුළුවන් කියලා කිව්වේ. ඒක පුළුවන්කම තියෙන්නේ දක්ෂ ඥානවන්ත ප්‍රඥා ගෝචර ශ්‍රාවකයෙකුට විතරයි. සාමාන්‍ය කෙනෙකුට ඒක කරන්නත් බෑ, දකින්නත් අමාරුයි. සාමාන්‍ය මිනිහෙකුට ඒක දකින්න බෑ පින්වත්නි. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ අපට වදාරන විදිය, භාග්‍යවතුන් වහන්සේ අපට වදාළ ධර්මයේ ඔස්සේ බලනකොට අපට බුද්ධානුස්සතිය වගේ භාවනාවක් තුලත් අපිට දැන් අපේ ජීවිතේ විපස්සනා කරනවා නම් මම ඔබට කිව්වා නාම රූප ධර්මයන් ටිකක් ක්‍රියාත්මක වීම විතරයි මෙතන මේ ඊට වඩා වෙන මොකක්වත් උනේ නැහැ කියලා අපිට බුද්ධානුස්සතිය පවා දකින්න පුළුවන් නම් ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ තුල ඒකාන්ත වශයෙන් බුදු ගුණ තියෙනවා. ඒක ලෝකේ සත්‍යයි. ඒක සත්‍ය දෙයක් ඒක. නමුත් දැන් මේ බුදු ගුණ වැඩපු මම මේ පැත්තේ ඉන්නවා කියලා හිතන තාක්කල් සක්කාය දිට්ඨිය දුරු වෙන්නේ නැහනේ. බුදු ගුණ බුදුරජාණන් වහන්සේගේ තුල තිබුණා ඒකාන්තයි. ඒක ඒවා බුදුවරුන්ට ආවේනික ස්වභාවයන්. ඒ බඳු ස්වභාවයේ ශාස්ත්‍රවරයෙක් සරණ ගියේකම මොනතරම් ලාභයක් දෙලා අපි නිතර හිතන්න ඕන. නමුත් බුදු ගුණ වඩලා අන්තිමටම ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේව සිහි කරනකොට හැට කඳුලක් එන මට්ටමින් අපි බුදු ගුණ මනසිකාරය කරලා බොහෝම තියුණු ආකාරයකට අපේ මනස සකස් කරගන්න අපි දක්ෂ විය යුතුයි. ඒ දක්ෂතාවය අපිට තියෙන්න ඕන පින්වත්නි. ඒ දක්ෂතාවයත් එක්කම අපි දැනගන්න ඕන, අපි තේරුම් ගන්න ඕන මොකද්ද?
මේ බුදු ගුණ වඩපු මම මේ පැත්තේ ඉන්නවා කියන මට තමයි බුදු ගුණ වැඩුණේ මමයි වැඩුවේ මම කියන ස්වභාවයේ පවතින තාක්කල් කවදාවත් අවබෝධය කරා යන්න බෑනේ. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධ ධර්මයන් තුල පවතින මම කියන සංඥාව ටිකක් අඩු වෙනකොටනේ සක්කාය දිට්ඨිය දුරු වෙන්නේ. රූපං අත්තතෝ සමනුපස්සාමි කියන්නේ ඒකනේ. රූපේ තුල ආත්මයක් ඇත ආත්මේ රූපවත්ය රූපයයි ආත්මයයි එකක් කිය ඔහොමනේ සක්කාය දිට්ඨිය කියන එක ගැට ගැහිලා බර වෙලා එකට ඇලිලා තියෙන්නේ. සක්කාය දිට්ඨිය කියන එක. ඒතර සක්කාය දිට්ඨිය පවතින තාක්කල් කවදාවත් සෝතාපන්න වෙන්න බෑනේ. එහෙමනම් මයිත් බුද්ධානුස්සතිය වඩ아가න යන පුද්ගලයා තුල පවා මම බුද්ධානුස්සතිය වඩන මම මේ පැත්තිනෝ මගේ හිත තමයි වැඩෙන්නේ කියලා මම මගේ කියන ස්වභාවය බුද්ධානුස්සතිය වැඩිම තුල උනත් මතු නොවෙනවා නම් වඩා හොඳ. ඒක නොවෙන්න නම් බුදුරජාණන් වහන්සේගේ බුද්ධානුස්සතිය බුදුරජාණන් වහන්සේ පිළිබඳව සිහි කරමින් අසහාය ශාස්ත්‍රූවරයෙක් විදියට උන්වහන්සේ පිළිබඳ බුදුගුණ මනසිකාරය කරනකොට සත්‍ය වශයෙන්ම සිද්ධ වුණේ කුමක්ද කියලා බැලුවොත් දැන් බුදුගුණ වඩනකොට ඒ වඩන බුදුගුණ ASCII තියෙන ආවේනික ගුණ ධර්ම Tamanගේ ජීවිතය තුළ දියුණු කරගන්න උත්සාහ කරන එක එක පැත්තක්. දැන් උදාහරණයක් විදිහට ඇසෙන් රූප බලලා ඒ රූප කෙරෙහි නොඇලුණුසේක නොගැටුණුසේක මුලා නොවුණුසේක ආසාව දුරු කළසේක ඒ නිසා බුදුරජාණන් වහන්සේ අරහං වනසේක කියලා සාමාන්‍ය මිනිසෙකුට වඩන්න පුළුවන්. අරහං කියන ගුණය අලලලා වඩන්න පුළුවන්. හැබැයි එහෙම අරහං කියන ගුණය අලලලා යම් කෙනෙක් බුදු ගුණ වැඩුවට ඒ බුදු ගුණ වඩන ශ්‍රාවකයා තුල ඒ බුදු ගුණයට අදාළ ආවේනික తත්වේ Tamanගේ ජීවිතය තුළ දායාද කර ගැනීම කුසලතාවයේ තියෙන්නම ඕන. කොහොමද? බුදුරජාණන් වහන්සේ අනුව යන කෙනෙක් මම. එතකොට මම බුදුරජාණන් වහන්සේ අනුව නම් යන්නේ මම ඇසින් රූප බලලා ඒ රූප වලට ඇලෙනවා නම් ඒ රූපයට ගැටෙනවා නම් ඒ රූපයට මුලා වෙනවා නම් ඒ රූපයට ආසාව කරනවා නම් තණ්හාවක් හදා ගන්නවා නම් නන්දියක් හදා ගන්නවා නම් ඒක මට සාධාරණ එකක් නෙමෙයි. ඇයි මම බුදුරජාණන් වහන්සේ අනුව යන්නේ භාගතුන් වහන්සේ එහෙම කළේ නෑනේ. ඒකට අන්න ඒ විදියට බල තමන්ගේ ජීවිතයේ ගුණ ධර්ම මත ශක්තිමත් වෙන්න ඕන අරහත්වේ කරා යනවා නම්. අනිත් පැත්තෙන් මම ඔබට කිව්වා දැන් මේ විඥානපච්චය නාම රූපං කියන સિદ્ધාන්තයමයි බුදු ගුණ වැඩිම තුලත් ක්‍රියාත්මක වෙන්නේ. හුදු නාමයක් සහ රූපයක් කියන නාම රූප ධර්මයන්ගේ පහළවීමක් තමයි මෙතනත් සිද්ධ වෙන්නේ කියලා භාවනාව කරගෙන යන ශ්‍රාවකයා තමන්ගෙම හිතින් තමන්ගෙම හිත දැක ගන්න ඕන. තමන් බුද්ධානුස්සතිය වඩලා ඒ බුද්ධානුස්සතියම වඩාගෙන ගිහින් ඊටාම හොඳින් වැඩුණාට පස්සේ දකින්න පින්වත්නි මෙතන මා තුල පහළ වුණේ නාම රූප ධර්මයන් ටිකක්. නාම රූප ධර්මයන් ටිකක්. සමහරවිට පිළිමයක් දිහා බලාගෙන වඩනවා වෙන්න පුළුවන්. සමහර විට බුදු ගුණ ටික අහා වඩනවා වෙන්න පුළුවන්. මෙතන සිද්ධ වුණේ පින්වත්නි නාම රූප ධර්මයන්ගේ පහළවීමක්. නාමය සහ රූපය කියන ධර්මයන්ගේ පහළවීමක් තමයි මෙතන සිද්ධ වුණේ. බුදු ගුණ අහගෙන යම් කෙනෙක් වඩනවා නම් බුදුරජාණන්සේගේ පිළිමේ දෙස බලාගෙන බුදු ගුණ වඩනවා නම් ගොඩාක් වෙලාවට අපි දැන් බුදු ගුණ එහෙම භාවනා කරන අය උත්සාහ කරනවා. දැන් තාක්ෂණයක් දියුණු නිසා මොකක් හරි ෆෝන් එකකින් හරි කමක් නැහැ දුරකථනයකින් බුදු ගුණ වඩන භාවනා වාක්‍ය ඕන තරම් තියෙන එක දාගෙන ඒකට හොඳට කන් දීගෙන ඒක මානසිකාරය කරගෙන ඉන්නවා. එහෙම වඩනවා මොකද එතකොට හරි පහසුවකුත් තියෙනවා කියලා සමහර අය කියනවා. එහම අහගෙන ඉන්නකොට පින්වත්නි එතන වෙන මොකක්වත් නෙමෙයි සිද්ධ වුණේ. එතන සිද්ධ වුණේ සෝත විඥානයේ පහළවීමක්. එතකොට එතන මේ ශබ්දය කියන එක අයිති නාමයටද රූපයටද? ශබ්දය අයිති රූපයට. එතකොට ඒ බුදු ගුණ ඇහෙන ශබ්දය අහගත්තේ කොහෙන්ද? අහගත්තේ කනින්. එතකොට කනින් තමයි අහගත්තේ. කන විතරක් උදා වුණා නෙමෙයි. නමුත් මම මේ තේරෙන්න කියන්නේ. එතකොට කන අයිති නාමයටද රූපයටද? රූපයට. කනට ඇහුණු ශබ්දය අයිති නාමයටද රූපයටද? රූපයට. එතකොට ශබ්දයයි කනයි දෙකම අයිති නාමයටද රූපයටද? දෙකම අයිති රූපයට.
එතකොට ශබ්දයයි කනයි විතරක් තිබ්බට පින්වත්නි සංවේදීතාවයක් උපදිනවද? උපදින්නේ නැහැ. මොකක්වත් නැහැ. ඇයි? නාම ධර්මයන් එකතු වෙන්න ඕන. වේදනා, සංඥා, චේතනා, ස්පර්ශ, මනසිකාර කියන නාම ධර්මයන් ටිකත් එකතු වෙන්න ඕන. එකතු වෙන්න ඕන. එතකොට මේ අහගත්ත බුදු ගුණ වැඩිම තුල තමා තුල ඇති වෙනවා සුඛ වේදනාවක් බුදු ගුණ අහගෙන ඉන්නකොට. ඊට පස්සේ උන වේදනා සංඥා. එතකොට බුදුරජාණන් වහන්සේ අරහං වනසේක, සම්මා සම්බුද්ධ වනසේක, විජ්ජාචරණ සම්පන්න වනසේක, සුගත වනසේක කිය ඒ විදියට දකින්නකොට තමා තුල සංඥා පහළ වෙනවා. වේදනා සංඥා උන නාම ධර්ම. ඊට පස්සේ වේදනා සංඥා චේතනා. ඊට අනුව නොයෙක් චේතනා පහළ වෙන්නේ නැද්ද හිත තුල? නොයෙක් චේතනා පහළ වෙනවා. නොයෙක් චේතනා පහළ වෙනවා. ඒ චේතනාවල ශ්‍රද්ධාවක් තියෙන්න පුළුවන්. සද්ධාව පවා චේතනාවක්. එතකොට වේදනා සංඥා චේතනා පහළ වෙනවා. ඊට පස්සේ වේදනා සංඥා චේතනා පස්ස. ස්පර්ශය කියලා මෙතන කියලා කියන්නේ පින්වත්නි විඥාණය. ස්පර්ශ වෙන්න ඕන. ස්පර්ශ වෙන්න. ඒ නාම රූපේදී කනයි ශබ්දයයි දෙක කතා කරානේ. එතකොට ඒකේ තියෙන ස්පර්ශයට අයිති ඊළඟ ලක්ෂණය මොකද්ද? චක්කු විඥානය පහළ වෙන්න ඕන. එතකොට ස්පර්ශය කිව්වේ කනයි ශබ්දයයි සෝත විඥානයයි. මේ තුන එකතු වීම ස්පර්ශය කියන්නේ දැන් කනයි ශබ්දයයි අයිති නාමයට නෙමෙයි රූපයටනේ. එතකොට මේකේ තියෙන නාම ධර්මය මොකද්ද? විඥානය. ඊට අමතරව පින්වත්නි ඊට පස්සේ මානසිකාරය. මානසිකාරය නැත්තම් මොකක්වත් ඔය වේදනාවක්වත් සංඥාවක්වත් චේතනාවක්වත් ස්පර්ශයවත් මොකක්වත් ඇති වෙන්නේ නැහැ. මේ ඔක්කොම නාම ධර්ම. එතකොට බුදු ගුණ වඩන මම මේ පැත්තේ ඉන්නවාය කියලා හිතාගෙන හිටියට බුදු පිළිමේ තුල බුදු ගුණ තියනවායි කියලා හිතාගෙන බලාගෙන වැඩුවට රේඩියෝ එකෙන් හරි ෆෝන් එකෙන් හරි බුදු ගුණ ඇහෙනවායි කියලා අහගෙන හිටියට සත්‍ය වශයෙන්ම දැන් සිද්ධ වෙලා තියෙන නාම රූප ධර්මයන්ගේ පහළවීමක් විතරමයි. ඊට වඩා වෙන මොකුත්ම සිද්ධ වුණේ නැහැ කියලා අපිට දකින්න පුළුවන් වුණොත් එතන මේ ශ්‍රාවකයාට සත්වපුද්ගල භාවය දුරු කර ගැනීමේ චින්තන රටාවකට තමන්ගේ හිත ගොඩනගා ගැනීමේ කුසලතාවයක් ඒ ශ්‍රාවකයා තුළ උපදිනවා. අන්න නාම රූප වශයෙන් දකිනකොට ඒ පුද්ගලයා තුළ අවබෝධයේ පැත්තට මෙයාගේ හිත නැමෙන්න, අවබෝධයේ පැත්තට යාගේ හිත බර වෙන්න පටන් ගන්නවා. අවබෝධයේ පැත්තට. ඊට පස්සේ දැන් ওই විදිහටම ඔන්න චතුරාර්යක භාවනාවල සදාකාලික ආරක්ෂාව හදාගන්න විදිය. සදාකාලික ආරක්ෂාව හදාගන්න තියෙන්නේ මේ නාම රූප ධර්මයන්ගේ පහළවීමක් විදිහට දකින්න එකයි. බුද්ධානුස්සති මෙත්තාච මෛත්‍රිය වඩන කොටත් මෙතන මම දුක් නැත්තේක් වෙම් ආදී වශයෙන් වඩලා උතුරු දිසා භාග, උතුරු අනු දිසා භාග, දකුණු දිසා භාග, දකුණු අනු දිසා භාග මේ විදිහට වඩාගෙන යනවනේ දස දිසාවට. අප්පමාන චේතෝ විමුක්තිය සහ මහත්ගත චේතෝ විමුක්තිය කියලා භාවනා දෙකක් තියෙනවනේ. ඒක තමයි අපි දියුණු කරන්න ඕන. ඒතර ඒක දියුණු කරගෙන ගියාම යාට පුදුම ආරක්ෂාවක්. මේ ඇහැට පේන ලෝකයෙන් සහ නොපෙනෙන ලෝකෙනුත් ආරක්ෂාව. මොකද මෛත්‍රිය වඩාගෙන ඉන්න කෙනෙකුට අමනුස්සයෙක්වත් හිරිහැර කරන්නේ නැහැ කියනවා. එයාට ආරක්ෂාව. ඒ කාලේ පින්වත්නි ගෙවල් වල කවුරුවත් නැද්ද බලන්න. මේ සමහර වෙලාවට මේ මිනිස්සු හොරකම් කරන්න ආවහම ගෙවල් වල කෙනෙක් නැද්ද කියලා හොයලා බලන මුට්ටිය දාලා බලනවා. දැනුත් කතාවක් තියෙනව නේද මුට්ටිය දාලා බලනවා කියලා. ඒ කාලේ තිබිලා තියෙනවා පින්වත්නි මේ ගෙදර පිරිමියෙක් නැද්ද බලන්න මේ හොරකමේ ආපු මිනිස්සු හොරකම් කරන්න ආපු උදවිය මේ මැටි මුට්ටියක් හිමීට ජනේලෙන් ඇතුළට දානවලු රැට. එතකොට පිරිමියෙක් හිටියනම් අර ඔළුව කියලා හිතාගෙන ගහනවනේ පොල්ලකින්. එතකොට එයා දැනගන්න මේ ගෙදර ඉන්නවා කෙනෙක් කියලා. අන්න ඒ වගේ පින්වත්නි මේ පුරුෂයෙක් නැති නිවසට යම් ආරක්ෂාවක් නැහැ කියනවා. පුරුෂයෙක් නැති නිවසට. එතන ආරක්ෂාව පිරිහිලා ආරක්ෂාවක් නැහැ. අන්න ඒ වගේ පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ දේශනාවෙන් බලනකොට තේරෙනවා මෛත්‍රිය වඩන්න නැති තැනක පින්වත්නි හරියට පිරිමියෙක් නැති ගයක් වගේ කියනවා. පේන නොපෙනෙන ලෝකෙන් ආරක්ෂාව දුර්වලයි. ඒ කියන්නේ නොපෙනෙන ලෝකයෙන් පවා හිරිහැර වෙන්න පුළුවන්. අමනුෂ්‍යයන්ගෙන් පවා හානියක් වෙන්න පුළුවන් එක පැත්තක්. අනිත් කාරණේ සාංශාරික ආරක්ෂාව හදාගන්න නම් එයා එතනක් දකින්න ඕන කොහොමද? එතනත් ඒ පුද්ගලයා දකින්න ඕන මෙතන නාම රූප ධර්මයන්ගේ පහළවීමක් විතරයි සිද්ධ වුනේ.
වෙන මොකක්වත් සිද්ධ වුණේ නැහැ. මෙතන මොකද්ද උනේ? මෙතන නාම රූප ධර්මයන්ගේ පහළවීමක් විතරමයි සිද්ධ වුනේ. හුදු නාම රූප ධර්මයන්ගේ පහළවීමක් ඇති වෙලා නැති වෙලා යාමක් විනා මෙතන මොකුත් සිද්ධ වුණේ නැහැ කියලා අපිට දකින්න පුළුවන් වුණොත් පින්වත්නි මේ ශ්‍රාවකයාට පුළුවන් අවබෝධය කරා Tamanගේ හිත හදාගන්න. අවබෝධයේ පැත්තට යාට නැමෙන්න පුළුවන්. අවබෝධයේ පැත්තට යාට Tamanගේ ජීවිතේ බර වෙන්න පුළුවන්. ඒක විශාල යහපතක්. විශාල යහපතක්. එතකොට අවබෝධයේ පැත්තට පුද්ගලයාගේ චින්තනයේ බර වෙනවා නම් අවබෝධයේ පැත්තට නැමෙනවා නම් ඒ අවබෝධයේ පැත්තට නැමෙන ශ්‍රාවකයෙකුට පුළුවන් මේ මෛත්‍රිය වැඩුණා මට නම් දැන් හොඳට මෛත්‍රිය වැඩෙනවා. දැන් අපිටත් කියනවනේ සමහර අය කතා කරලා ස්වාමීන් වහන්සේ දැන් හොඳට මෛත්‍රී සමාධිය තුල හිත පිහිටනවාය කියලා කියනවා. මගේ හිතේ දැන් මෛත්‍රිය හොඳට වැඩෙනවාය කියලා කියනවා. මම මෛත්‍රිය වඩන බව වුන් කියනවා. එතකොට මම කියන ස්වභාවය සම්මුතියට අපි පාවිච්චි කරනවා තමයි. නමුත් මට වැඩෙනවා මෛත්‍රිය මමයි වඩන්නේ වගේ තැනකින් අල්ලගත්තට පස්සේ සත්‍ය වශයෙන්ම මෛත්‍රී භාවනාව තුල අවබෝධය කරා යන කෙනෙකුට සක්කාය දිට්ඨිය දුරු කර ගැනීමේ පරයයන් කල්පනා කරනවා නම් ඊට වඩා වෙනස්ව කල්පනා කරන්න වෙනවා. ඔබට මතක ඇති මෛත්‍රියෙන් විමුක්තිය කරා කියලා අපි දේශනා කීපයක් කළා. නමුත් දැන් මෙතන අපි කියන්නේ මේ සතිපට්ඨානෙ වැඩෙන විදියවත්, බොජ්ජංග ධර්ම වැඩෙන විදියවත්, ධාතු විදියට මනසිකාරය කිරීමවත් නෙමෙයි නාම රූප ධර්මයන් විදිහට අපි දැක්කොත් එතන විපස්සනාව වැඩෙනවා. එයාට සදාකාලික සදාතනික ආරක්ෂාවක් පැත්තටම යාට නැමෙන්න පුළුවන්. සදාතනික ආරක්ෂාවක් පැත්තට යාට හිත බර කරගන්න පුළුවන් කියන එක කියන්නයි මම මේ උත්සාහ කරන්නේ. එතකොට දැන් මෙතන අපි දකින්න ඕන දැන් මෛත්‍රිය වඩලා හොද්දට හිත එකඟ වෙච්ච තැනකදී යාට පුළුවන් වුණොත් මෙතන නාම රූපයන් නේද මේ පහළ වෙන්නේ කියලා දකින්න පුළුවන් වුණොත් ගැඹුරු සමාධියක් තුල පිහිටලා යම් වෙලාවක දකින්න පුළුවන් වුණොත් මෙතන නාම රූප විතරයි පහළ වුණේ වෙන මොකක්වත් වෙන්නේ නැහැ නේද කියලා දකින්න පුළුවන් වුණොත් එතන මේ නාම රූප ධර්මයන් විදිහට දකින්න හිත තුල කෙලෙසුන්ගෙන් නිදහස් වෙන්න පටන් ගන්නවා හිත විසංකාරගත වෙන්න පටන් ගන්නවා හිත නාම රූප ධර්මයන්ගෙන් නිරෝධය සාක්ෂාත් කරන තැනකට හිත වැඩෙනවා බලන්න සදාකාලේ මෙහිනම් මේ චතුරාර්යක කියලා කිව්වේ මෙහිදිවත් සසරදිවත් ආරක්ෂාව විතරක් නෙමෙයි සදාතනික ආරක්ෂාවත් සලකාගෙනයි කියලායි මම නම් බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඇසුරෙන් හිතන්නේ මේවා උඩු අර්ථයේ විතරයි මතුනේ මෙහෙම වුණොත් ඊට වඩා ගැඹුරක් අපි හොයාගෙන ගියොත් සදාතනික ආරක්ෂාවක් අපිට මේකේ පේන්න පටන් ගන්නවා. ඒතර මෛත්‍රී භාවනාව වඩනකොට පින්වත්නි උතුරු දිසා භාග සියලු සත්වයෝ කී වඩනකොට gedara ඉන්න අම්මා තාත්තා දුව හිතවත් සත්වයෝ මඳහත් සත්වයෝ අහිතවත් සත්වයෝ එක එක විදිහට මෛත්‍රී වඩනවානේ. මේ ඔක්කොම අයිති පින්වත්නි දැන් සමහරට අපි ඇහෙන් දැකීමින් මෛත්‍රී සිතත් පතුරවන්න පුළුවන් ওই විදිහට එක එක විදිහට වඩන්න පුළුවන්. එතකොට ඒවා අයිති නාම රූප ධර්මයන්ගේ පහළවීමට නෙමෙයිද? දැන් අපි කෙනෙක් දකින්නකොට මෛත්‍රී සිත පතුරවාගෙන ඉන එක පුහුණු කරාට පස්සේ එහෙම යන්නේනකොට පවා මෛත්‍රී සිත පතුරවමින් වාසය කරන්න පුළුවන් පුහුණු කළාට පස්සේ. එතකොට මේ පුහුණු කිරීම ASCII එක හොඳට මෛත්‍රී භාවනාව දියුණු කරාට පස්සේ එතනින් පස්සේ අපි තුමුකෝ දැන් කෙනෙක් දකින්නකොට මේ කවුරු හරි කෙනෙක්ගේ දුක් වේදනාවක් දැකලා ඉතින් එයාට හරි මෛත්‍රිය වඩනවා කියලා අපි හිතමුකෝ. ඒ වඩනකොට පින්වත්නි ඇහෙන් දැක්ක රූපේ පදනම් කරගෙන නම් එයාගේ මෛත්‍රී සිතක් උපදුනේ. මෛත්‍රිය කියන්නේම සංකාරයක් හිත තුළ උපදින. එතකොට එතන එයා ඇසයිතිත් රූපයට ඒ දැක්ක රූපයයිතිත් රූපයට ඒ ඔස්සේ රූප ධර්මයන් පහළ වුණා. වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියලා නාම ධර්ම ටිකක් දැන් හිත තුළ පහළ වුණේ. වේදනාවක් ඇති වුණා. ඊට පස්සේ සංඥාවක් පහළ වුණා. රූප සංඥාවක් ධම්ම සංඥාවක් වෙන්නත් පුළුවන්. S2 පියාගෙන භාවනා කරනකොට වේදනා සංඥා චේතනාව පාලන මෛත්‍රී කියන්නේ මේ චේතනාවක් තමයි. මෛත්‍රී කියන්නේ චේතනාවක් හිත තුළ ඇති වෙන. ඊට පස්සේ වේදනා සංඥා චේතනා ස්පර්ශ වුණා. ස්පර්ශයේ මෙතන තියෙනවා නාම ධර්මයක්. ඒ කියන්නේ චක්කු විඥානේ පහළ වෙලා මනෝ විඥානේ පහළ වෙලා S2 පියාගෙන වඩනකොට ඊට පස්සේ මනසිකාරය මේ ඔක්කොම ඇති උනේ මානසිකාරය නිසා. එතකොට මෛත්‍රිය පතුරවන මමයි පතුරවන්නේ මම නම් මෛත්‍රී සිතින්මනේ ඉන්නේ කියලා කිව්වට මේක ඇස්සේ වෙලා තියෙන වෙන මොකක්වත් නෙමේ හුදු නාම රූප ධර්මයන්ගේ පහළ වීමක් ඇති වෙලා නැති වෙලා යාමක් විදිහට දකින්න පුළුවන් වුණොත් එතන විදර්ශනා පරයයට අයිති විශාල උපකාරයක් මේ තුල ගොඩනගා ගන්න ඒ ශ්‍රාවකයාට හැකියාවක් කුසලතාවයක් පින්වත්නි මතුවෙනවා. ඒ කුසලතාවයටයි අපි වීරිය කරන්න ඕන.
මේ විදියට මේ චතුරාර්යක භාවනාව මම මේ බුද්ධානුස්සතියයි මෛත්‍රියයි ගැන මේ පොඩි අදහසක් කිව්වේ. බුද්ධානුස්සති මෙත්තාච අසුභම් මරණස්සති. අසුභය වගේ දෙයක් වඩනකොට මේ අසුභය වගේ දෙයක් අද කාලෙට හරි උදව්වක්. මොකද මේ ලෝකේ හරියට සුභ සංඥාව තුල අපි වාසය කරන්නේ. ඇසින් දකින ලෝකය, කනින් අහන ලෝකය, නාසයට දැනෙන ලෝකය, දිවට දැනෙන ලෝකය, කයට දැනෙන ලෝකය, මනසට මුණ ගැහෙන ලෝකය, මේ මුළු ලෝකය තුලම ගන්න අත්දැකීම් පදනම් කරගෙන පින්වත්නි අපි ගොඩනගා ගන්න තත්වයේ තුල, අපි තුල ගොඩනැගෙන තත්වයේ තුල නොඑක් සංඥා පහළ වෙනවා. ඒ නොඑක් සංඥා පහළ වීම මත පදනම් වෙලා අපිට වෙන්නේ මොකක්ද ඇත්තටම? සත්‍ය වශයෙන් අපිට සිද්ධ වෙමින් පවතින කුමක්ද? පින්වත්නි මේ ලෝකයේම අපේ තියෙන අවිද්‍යාව නිසා සුභ සංඥාවෙන් අල්ලගෙනයි අපි දඟලන්නේ. මේ සුභ සංඥාවෙන් අල්ලගත්ත දේවල් තමයි පරිස්සම් කරන්න අපි මේ ගොඩාක් දේවල් ලෝකයට බහැලා කරන්නේ. සුභ සංඥාව තමයි පුද්ගලයා අනාථ කරන්නේ. එතකොට අසුභය වගේ කෙනෙක් මේ සාමාන්‍ය ලෝකයේ සුභ සංඥාවෙම යට වෙච්ච මිනිහෙක් අසුභය ගැන කතා කරන්නවත් කැමති නැහැ. දැන් සාමාන්‍ය පුරුදු වෙලා ඉන්නේ සුභයි කියනකොට බලන්නත් අසුභයි කියනකොට හක බලා ගන්නත් ලෝකේ ලෑස්ති වෙලා ඉන්නේ. නමුත් මේ අසුභ සංඥා අසුභය වඩනකොට ඇත්තටම පින්වත්නි අසුභය වැඩිම තුල ඔය දෙතිස් කුණුප කොටස් විදියට එහෙම අසුභ භාවනාව කරනකොට බෙදලා විස්තර කරලා බලනකොට අපට තේරෙනවා බලන්න පුදුම අවබෝධයක් කරා යන්නේ. බෙදලා බලනකොට තේරෙනවා මගේ ආත්මය මට අයිති දේවල් කියලා සුභ සංඥාවෙන් අල්ලගෙන ගිලගෙන බැහැගෙන යට වෙලා හිටියට මෙතන කවර ආකාරයකින්වත් සුභ සංඥාවෙන් අල්ලන්න පුළුවන් දෙයක් නැහැ. මගේ ආත්මය කියලා අල්ලන්න දෙයක් නැහැ. කොතනද මම ඉන්නේ? මගේ ශරීරයේ කෙස්ලොම් නියදත් සමමස්නහර ඇට මිදුළු අකුගඩු හදවත අක්මාව දලඹුව මේ විදියට බෙදලා බැලුවට පස්සේ කොයි කෑල්ලේද මම ඉන්නේ? මේවායේ සංයෝගයට මම කියලා කිව්වට සත්‍ය වශයෙන්ම මගේ කියලා වසඟේ පවත්වන්න පුළුවන් දෙයක් නැහැ කියලා දකින්න පුළුවන් වුණොත් ඒ දැක්ම තුලම සක්කාය දිට්ඨිය දුරු වෙලා යනවා. ඒ දැක්ම තුල සක්කාය දිට්ඨිය දුරු කරගන්න පුළුවන්. ඒ වැඩිම තුල තියුණු විදර්ශනාවක් වැඩෙනවා. ඒ දැකීම තුලම අනේ මෙතන මේ මම අසුබේ වඩාන යනකොට මෙතනත් උනි නාම රූප ධර්මයන්ගේ ඇතිවි නැතිවි යාමක් නේද කියලා දැක්කොත් එතනම ජීවිතාවබෝධයේ යථාර්ථ අවබෝධයේ පැත්තට ඒ ශ්‍රාවකයාගේ හිත නැමින්න හිත බර වෙන්නේ උදව් වෙනවා. බුද්ධානුස්සති මෙත්තාච අසුභම් මරණස්සති. මරණ සතිය ගැන දැන් දින 3කට 4කට උඩදී අපි මේ ප්‍රඥා නාලිකාවෙන්ම බොහොම වැදගත් දේශනාවක් කළා. එතකොට එතනදී මතු කරපු ධර්ම කාරණා ටික මෙතනදී එකතු කරගන්න. ඒ එකතු කරගත්තම ඔබට තේරෙවි මේක මොනතරම් ආරක්ෂාවක්ද. එහෙමනම් අපි මේ බුද්ධානුස්සති මෙත්තාච අසුභම් මරණස්සති කියන මේ හතරාකාරයක භාවනා හතර අපි නිතර පුහුණු කරන්න ඕනේ. මේ ටික පුහුණු කිරීම තුළ දක්ෂ ඥානවන්ත ශ්‍රාවකයෙකුට සදාතනික ආරක්ෂාවක් කරා යන්නත් පුළුවන්. ඒ කියන්නේ නිර්වාණීගාමී මාර්ගය තුළ ස්ථාවර වෙන්න පුළුවන්. අරහත්ත්වයේ කෙසේ වෙතත් සෝතාපන්න වෙන තැනකටවත් අපිට හිත හදාගන්න බැරි කමක් නැහැ පින්වත්නි. ඒක පුළුවන් කරන්න. එතකොට මේ අත්දැකීම් මත ජීවිතේ හැම වෙලාවකම අපිට භාවනා කරගෙන ඉන්න බෑනේ. හැබැයි අපේ ජීවිතේ විපස්සනා දැක්මකට අපිට ක්‍රමක්‍රමයෙන් ගමන් කරන්න පුළුවන්. ඒ ගමන් කිරීමේ පියවර තමයි අපි උත්සාහ කළ යුත්තේ මේ හැම අත්දැකීමක් මතම රාගයේ උත්සන්න වෙන හෝ පටිඝයේ උත්සන්න වෙන කවර අත්දැකීමක් ගත්තත් මෙතන නාම රූපයන්ගේ පහළවීමක් නේද තියෙන්නේ කියලා හැමුළු විශ්ව ධාතුවම ඒක ඒ විදිහට දකින්න පුළුවන් වෙනවා. අඩුම ආස්වාස ප්‍රාස්වාසය කරදී ආනාපාන සතිය වඩද්දි පවා ඒක නාම රූපයන්ගේ ක්‍රියාත්මක වීම දකින්න ඕන. ආස්වාසයයි අයිති රූපයට, ප්‍රාස්වාසයයි අයිති රූපයට. එතකොට ආස්වාසයයි අයිති රූපයට නම් ප්‍රාස්වාසයයි අයිති රූපයට නම් ඒක දැනගත්ත හිත අයිති නාමයට. මම මේ ආස්වාස ප්‍රාස්වාස කිරීම තුලත් ආස්වාස ප්‍රාස්වාස කරමින් වඩපු ආනාපාන සති භාවනාව තුලත් වෙන මොකක්වත් නෙමේ සිද්ධ වුනේ නාම රූප ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වීමක් විදිහට අපිට දකින්න පුළුවන් වුණොත් ඒ දැක්ම තමයි විදර්ශනා දැක්ම වෙන්නේ. එතකොට අපි උත්සාහ කළ යුතුයි මේ එදිනෙදා ගත කරන ජීවිතය තුල නාම රූප වශයෙන් ලෝකයේ අත්දකින්න. නාම රූප වශයෙන් ලෝකයේ අත්දකින්නකොට එයා ක්‍රමානුකූලව නිවෙන්න පටන් ගන්නවා. ඒ බඳු නිවීමක් පිණිස මේ උතුම් බුද්ධ දේශනා උපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන
කරනවා. පින්වත්නි, අද දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ එමලින් රණසිංහ මහත්මිය, පුතුන් තිදෙනා ඇතුළු පින්වතුන්. එමලින් රණසිංහ මහත්මිය ඇතුළු පුතුන් තිදෙනා ප්‍රදාන සියලු දෙනාට කායික යහපත, මානසික යහපත, නිදුක් බව, නිරෝගී භාවය, සුවපත් භාවය, දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. ඊ타ම ඉක්මනින් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ ධර්ම දානමේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම එමලින් රණසිංහ මහත්මිය ප්‍රදාන පින්වතුන් බලාපොරොත්තු වෙනවා තමන්ගේ නමින් මිය පරලෝකීය මීට වසර 16කට පෙර මිය පරලෝකීය එච්.ඒ. රණසිංහ මහත්මයාට අනුමෝදනා කරන්නට. රණසිංහ මහත්මයාගේ භවගාමී සසර සුවපත් වේවා, ආයති භවය සුවපත් වේවා. මේ උතුම් කුසලානිසංසයන් හේතු වීම තුල සංසාර දුක් ගෙවා ලබන උතුම් අමා නිවන් පිණිසම මේ දේශනාමේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම අද මේ උතුම් ධර්ම දේශනාව